හැමෝම ආසාවෙන් යන්න හොයන තැනක් තමයි අද මම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් දැනගන්න පුළුවන් ඒ කොහෙද කියලා. සමහර විට ගොඩක් අය මේ තැනට ගිහිල්ලා තියෙන්නත් පුළුවන්. ලංකාවේ තියෙනවා ලස්සනම ලස්සන තැන්. හැබැයි ඒ සමහර ලස්සන තැන් තියෙන්නේ හැංගිලා. ඉතින් මේකත් ඒ වගේම හැංගිච්ච තැනක තියෙන ලස්සනම ලස්සන මුහුදු වෙරළක්. ඉතින් මේ ලස්සනම ලස්සන මුහුදු වෙරළ තියෙන්නේ බලපිටියේ. මේ මුහුදු වෙරළට කියන්නේ ඔරුවැල්ල බීච් කියලා. මුහුදු වෙරළක් කියන්නෙම හිත නිවන භාවනාවක් නේ. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න හිත නිවෙනවද කියලා. අමතක කරන්නේ නැතුව ලස්සනම ලස්සන ෆොටෝ එකකුත් ගහලා තියාගන්න. මොකද මතක කියන්නෙම අපේ ජීවිතේට ගොඩාක් වටින දෙයක්.